Do you feel the vibes? අද අපි ඔයාලට කියලා දෙන්නේ ෆොටෝ එකක අපිට ඕන තැන බොද කරගන්නේ කොහොමද කියලා. ඉතින් Photoshop පාවිච්චියෙන් බොද කරගන්නේ කොහොමද කියලා ඉතින් මම ෆොටෝ එකක් ඕපන් කරගන්නවා. මේ ෆොටෝ එකේ තමයි බැක් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම ගිය වීඩියෝ වලදී බෑග්ග්‍රවුන්ඩ් එකත් මාරු කරන විදිය කියලා දුන්නා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මම දැන් මේ ෆොටෝ එක ලොකු කරගත් ඕපන් කරගන්නවා. දැන් මම මේ ෆොටෝ එක ඕපන් කරගත්තා. ඊපස්සේ ඕපන් කරලා ලොකු කරගන්නවා. ඊට පස්සේ මේ දෙවෙනි ඔප්ෂන් එකට යනවා. ඊළ හෑන්ඩ් ටූල් එකෙන් මට ඕන ප්‍රමාණයට මෙතනින් හදාගෙන දැන් zoom tool එකෙන් zoom අඩු වැඩි කරගෙන මට ඕන ප්‍රමාණයට හදා ගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන tool එකක්. ඒ tool එකෙන් පුළුවන් අපිට බේන කර ගන්න ඕන කොටස ඉස්සෙල්ලාම අපි ක්ලික් කරගන්න ඕනේ. ඉතින් මේ tool එකෙම පුළුවන් එහෙම කරගන්න මේ විදිහට ඇඳ ගන්න. ඒ වගේම තමයි මෙන්න මෙතන තියෙනවා තව tool එකක්. ඒ tool එකෙන් මේ විදිහට ඒ බර්න් කරගන්න ඕන බොඳ නොකර ගන්න ඕන කොටස මේ විදිහට හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඒ tool එක නැතුව මෙන්න මේ තවත් උඩ tool එකක් තියෙනවා අපිට රවුමක් විදියට රවුමක් කොටසක් විදියට බර්න් කරගන්න ඕන නම් මෙන්න මෙතෙන් තියෙනවා රවුම් තියෙනවා කොටු තියෙනවා. ඒ කොටුවක් දෙන්න පුළුවන්. නැත්නම් මේ මෙතන රවුම තියෙනවා රවුමක් දෙන්න පුළුවන්. ඉතින් මම මේ රවුම කොටස රවුමක් දෙනවා. ඉතින් රවුමක් දුන්නාට පස්සේ මෙතනින් කියන්නේ මේ රවුම් කොටස කරපු කොටස බෑ කරන්න කියලා. බෑ අපිට ඒ කොටස නෙවෙයි අනිත් කොටස තමයි බොන කරන්න ඕනේ. නම් මේ සිලෙක්ට් වලට ගිහලා ඉන්සර්ට් කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ හරි මූණ කොටස නැතුව අනිත් ටික බෑ කරන්න. එහෙනම් මෙන්න මෙතන ෆිල්ටර් වලට ගිහිල්ලා මෙන්න මෙතන ෆිල්ටර් වලට ගිහලා මෙන්න මෙතන බෑ කියලා ඇති. බෑ කියන එකෙන් බොහෝ ඔප්ෂන් තියෙනවා. බොක්ස් බෑ කියන එකට අපි ගිහිල්ලා බලමු. මෙතන බර්ග් කියන එක බොක්ස් බර්ග් කියන එක ගිහලා බලන්න අපිට හැබැයි බෑග්ග්‍රවුන්ඩ් එක පෙන්වන්නේ නැහැ. බෑග්ග්‍රවුන්ඩ් එක පෙන්වන්න මෙන්න මෙතන ගිහින් ක්ලික් කරලා මෙන්න මේ ගෲප් කියන එක දුන්නාට පස්සේ ඒ පින්තූර දෙකම එක පින්තූරයක් බවට පත් වෙනවා. දැන් බර්ග් කියන එකේ ලෙසන් බර්ග් කියන එකට දීලා බලන්න එක එක මෙතනින් ඕන එකක් දීලා බලන්න. ඉතින් මම ලෙසන් බර්ග් එකට දීලා බලනවා. මෙන්න මෙතනින් අඩු වැඩි කර ගන්න පුළුවන් ගමන්ට ඕන ආකාරයෙන් මම ටිකක් හදා ගන්නවා. හදාගෙන මම ඕකේ එකක් දෙනවා. දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන මේ ගානට හැදිලා. දැන් කීබෝඩ් එකෙන් සෙට්‍රල් එකයි D එකයි එකවර දුන්නම ගානට මේක බෑ එක ගානට හැදිලා එනවා. ඊපස්සේ සෙන්ටර් එකයි කී එකයි බෝඩ් පස්සේ තමයි බෑ වෙලා එන්නේ. එතකොට මගේ වීඩියෝ කොන්ද නම් ලයික් එකක් දාන්න. තාම channel එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න මතක කරන්න එපා. ඒ වගේම යාළුවන්ට බලාගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මගේ ඉස්සෙල්ලා වීඩියෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එකක් කොහමද හදන්නේ කියලා